මට හිතුවා මොනේ ඒ දවස්වල අපි මහ ලොකු වයසක් නෙමෙයි. මෙයාලා කියලා පොඩි වයසේ කියලා මාස ගානක් දුන්නේ නෑ. මීනා කන තමයි ඉස්කෝලේ යන්න දෙන්නේ නෑ. මට අර බාගේ බයිද කලේ. ඇයි තාත්තා ඔයාලා අර වෙලේ අර මල කෙළියක් වුණානේ ඒක ට්‍රැක්ටරේ වා හිටියද මන්ද මහ රෑ පාන්දර 4 මේක ඈත් ගවුන රවිනම් මේක නවතින්නේ නෑ කියහන්කෝ. ට්‍රැක්ටරේ අර පල්ලෙහා අර ටැක් ටැක් අටක ටැක් නෙමෙයි පල්ලෙහා. ටැක් අර ලොකු ලොකු කුඹුර. ඔව්. මේක මට රෙද්ද රේස් වෙනවා ලොකු අයියා මම අපි දන්නේ අතර වනේ. ඔව්. ඔව් බොහොම නවත්ත ගත්තේ. ට්‍රැක්ටරේ අර මේ මොකුත් නෑ ටැංකියේ තෙල් ටැංකියේ බෝරුව විතර තිබ්බේ ඈ. ඇත්ත කතාව. හරි ගිනි මේ බත් කූරා වගේ. හරිද? ඔහොම ටැංකිය තෙල් ටැංකිය අර ඔහොම තියෙනවා අර අහවල් දෙක. පෝරුව මෙහෙම. අර අර ගමේ ඉරිකනවා මේක දැන් මෙයා දන්න රබ්බකුත් නෑනේ මම දන්නවා ඒ. ඔව්. ඔව්. ආ මෙයා ගිහිල්ලාද? ඔව් අර මේස් හදපු කාලෙත් දන්නේ නෑ නෑ. කවුරුත් හිටියේ නෑ අයියා. අපි දන්නේ නෑ ඉතින්. නෑ නෑ මට නම් දුකක් නෑ. මට නම් කිසි දුකක් නෑ. මට එක දුකක් තියෙනවා මෙයාට මට නිලුම් කුරුණයි ඒ ගුවන් මේ මට යම්ම කිව්වා මං කිව්වා ඉන්න චුට්ටක් ඔයා ඉන්න ඔයා ඔය ඉන්න මං ලබන සතියේ මං එන්න හිටියේ මං කෝල් කරා ඉන්න සෙයි. ඇයි? ඇයි මොකද? උඹ ගුලි කාලා තියෙන තනියෙන් හිනා වෙන්නේ. මම කතා වෙන්නේ පව් ඉතින්. මට නම් දුකක් නෑ කියන්නේ අර නෑ අත්තම් මොනවත් බොන්න ඒ එක තැන හිටියනේ. ඇත්ත කතාව. ඒ මොනවද කරලාද හරි මං ඔය අපේ වයිෆ්ගේ තාත්තත් එහෙමනේ. එකපාරට. මේ අද රෑ මැච් එකක් හූයි හායි ගාලා හිටියා මේක අය උදේ මැරලා. මං දන්නෙත් නෑ. දැන් ඔය ඉන්නේ කවුද එතකොට අර වීල් එක අරන් යන්නේ? ආ ඒ බණ්ඩාර කෙනෙක්. මං කොහොමද තාත්තේ? ඉන්නවද? කවුද? දැක්කේ නෑ මං අර ඒ වෙඩින් එකට අර ඒ මං එකපාරක් කියන්නේ. ගියා මං. දෙන්න මාව ගියාලු. ආ මං දැක්කේ නෑ. ඔව්, නෑ එතකොට මිලෝ කියන්නේ අපේ අයියේ ඔතන ඔක්කොම වෙලා තියෙන මේ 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 තියෙන ව්‍යාකූල තත්ත්වයෙන් ඉඳලා ඒ කියන්නේ එක එකාගේ තියෙන ප්‍රශ්න. දැන් මම සිකුරාදා එනවා. දැන් මම ඉතල කියන්නේ ගෑණි මං අඳුරන්නෙත් නෑ ළමයා මං අඳුරන්නෙත් නෑ. ඇයි ඔක එන්නෙත් නෑ යන්නෙත් නෑ. හොඳ වෙලාවට මේ මේ මුන් දන්නේ මං තාත්තා කියලා. අයියේ මං පහට ඕෆ් වෙන්නේ. දැන් නම් පොඩි හයියක් තියෙනවා අවුරුදු 24 න සේවෙත් එකනේ. රාමන් ගැම්මට කියලා මං ඒ මට එහෙම හැකියාවක් ඔය මුන් කිව්වෙත් ඒකයි. උඹ හින්දා මං ඔය වාහනේත් අර ආවේ කියලා උන් දන්නවා. ඉතින් ඒ අපිට ගිහිපොළොතම මුකුත් කරන්න බෑනේ ආයතනයකට. ඉතින් එහෙම හැකියාවක් මට මම මම මේක මං කිව්වේ මම මේ හෙට කම. එදා අර ඇට්ටි ගහපු බෝල ගහපු එක තමයි. නමුත් මම ඉන්න තත්ත්වෙ මට ගමට පෙන්නලා වැඩක් නෑ මම අහවලා කියලා. වැඩක් නෑ මේ බොරු සෝබන මොකටද මොන්නේ. අපේ තත්ත්වය අපි තියාගෙන ඒක වෙන ඒ ඒ වගේ. ඇත්තටම මේ අපි දන්නේ නෑ ඉතින් අපි අර අදත් ඉන්නවා හෙටත් ඉන්නවා. ඔය හැමෝම කතා කරනවා. ආ බලමු බලමු ආ බලමු. හැබැයි අර මස් කන්නේ අරවා කනවා. ආ ඒක හරි. හැබැයි පුළුවන්. ඉතින් ඒ හැමෝම එපා. ගුටිකාරත් ඕනේ අයි ගංජාකාරයත් ඕනේ. ටැබ්ලට් ගහන එකත් ඕනේ. නමුත් ඔය හැම එකම මං ආශ්‍රය කරනවා. නමුත් හැම එකම කරන්නේ මං බොනවා. අයිසුක් ගහනවද?.